අයිබෝවන් ඔලසිල දෙනාම ඉතාතරයෙන් පිළිගන්නවාදත් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එකට ඔන්න අදත් මම අරන් ආව ලස්සන ගවුම් මොසර. ඉතින් මේ ගවුම් මොසර ඉතාමත්ම සරලයි. ඉතින් ඔයාලට ඉතාමත්ම අඩු කාලයක් තුළ අඩු රෙදි ප්‍රමාණයකින් මේ ගවුම ඉතාමත්ම ලස්සනට මසා ගන්න පුළුවන්. ඉතින් මේ ගවුම් මොසරේ අද මම මේ ඇඳගෙන ඉන්න ගවුම් මොසර තමයි ඔයාලට කියලා දෙන්නේ. මම ඔයාලට රූප සටහනකින් පෙන්නන්නම් මේ ගවුම් මොසරය කොහොමද කරගෙන තියෙන්නේ කියලා. එතකොට ඔයාලට පේනවා මේ විදිහට නෙක් ලයින් එකක් මම මේ ඇඳගෙන ඉන්න එකේ ඔයාලට පේනවා. ඒ නෙක් ලයින් එක තමයි අපි යොදාගෙන තියෙන්නේ. ඒ වගේම කුඩා ඕපන් එකක් ඉදිරිපස තියෙනවා. ඒ වගේම ආම් හෝල් එක දෙසට යෙදුණු ප්‍රින්සස් ලයින් කට් එකක් තමයි මේක තුල යොදාගෙන තියෙන්නේ. එතකොට ඒ ප්‍රින්සස් ලයින් එක අපේ පහළට දක්වාම ඇඳුමේ පහළට දක්වාම යන්නේ නැහැ. එතකොට ඒක නතර වෙලා තියෙනවා මෙන්න මේ ආකාරයට ඇවිල්ලා මෙතන සයිඩ් සීම් එක දෙසට ප්‍රින්සස් ලයින් කට් එක ගිහිල්ලා තියෙනවා. එතකොට ඒ වගේම අපේ මෙතන සිට පහළ මේ අපේ කර්ව් ෂේප් එකට ගියපු තැන සිට අපිට අත දාන්න පුළුවන් විදියට මෙතන සාක්කුවක් හැදිලා තියෙනවා. ඉතින් ඇත්තට මේ ගවුම් මොසර ඉතාමත්ම සරලයි. මේක විශේෂත්වයක් තියෙන්නේ මෙන්න මේ යොදාගෙන තියෙන සාක්කුව. ඉතින් ඔයාලට පේනවා මම මේ ඇඳගෙන ඉන්න ගවුම් මොසරේ මෙන්න මේ ආකාරයට ප්‍රින්සස් ලයින් එක යොදා තියෙනවා. ඒ වගේම ඒකේ සාක්කු දෙක ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයට තමයි සාක්කු කොටස් දෙක යෙදිලා තියෙන්නේ. ඉතාමත්ම අලංකාරයක් ගෙන දීලා තියෙනවා ඒ ගවුමට. එතකොට පිටුපස කොටස මේකේ අරගෙන තියෙන්නේ ඒ ලයින් ෂේප් එකට. එතකොට ඉදිරිපස කොටස ඔයාලට පේනවා පොකට් එක ළඟ ෆ්ලීට්ස් තුනක් යොදාගෙන තියෙනවා. ඒ ෆ්ලීට්ස් තුන ප්‍රමාණය ඉදිරිපස පොඩක් අපේ ගවුමට ෆුල්නස් එකක් දීලා තියෙනවා. ඒකෙන් එතකොට අපිට ඉදිරිපස කොටස ඒ ලයින් ෂේප් එකට වඩා යම්කිසි ප්‍රමාණයක් වැඩි වීමක් වෙලා තිනවා. ඒක ඒ ගවුමට අලංකාරයක් දීලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ගවුම අපට අඳින්න සිප එකක් දාගන්න අවශ්‍යත් නැහැ. පිටිපස්සේ ඉවරයක් අවශ්‍යත් නැහැ. ඉදිරිපස කුඩා ඕපන් එකක් යොදා තියෙන නිසා මේක අපට උඩින්ම දාගන්න පුළුවන් සිප එකක්ම නැතුව. ඒ වගේම ඔයාලට පේනවා මෙන්න මේ ඇඳුම තුල ෆ්ලීට්ස් තුනක් මසාගෙන තියෙනවනේ. ඒ ෆ්ලීට් එක අපිට හයිලයිට් කර පෙන්වීම සඳහා මම බටන්ස් තුනක් අල්ලගෙන තියෙනවා. එතකොට ඔයාලා මේක ප්ලේන් කලර් මැටීරියල් එකකින් කරනවා නම් ඉතාමත්ම අලංකාරයි. එතකොට මේකේ ඩිසයින් එක හොඳින් පැහැදිලිව පේන්න ගන්නවා. ඉතින් ඔයාලට මේක ලිනන් වගේ රෙද්දක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම කියනවා මේක ගොඩාක්ම තරුණ වයසේ දියණියන්ට ඒ වගේ වැඩිහිටිය අපට බොහොමත්ම මේක ගැලපෙනවා. ඉතින් මේක ප්‍රින්සස් ලයින් ආකාරයට කරගෙන තියෙන නිසා ඇඟට ලොකු ෂේප් එකක් මේක තුලින් දෙනවා. ඉතින් ඇඟේ හැඩය ලස්සනට ඉස්මතු වෙන විදියට තරුණ දියණියන්ට ඉතාමත්ම ලස්සනට මේ ගවුම කරගන්න පුළුවන්. ඒකට ඔයාලට මට කියන්න අවශ්‍යයි මෙන්න මේ වගේ සංකීර්ණ මොස්සර කරද්දී ඒ වගේ මේවා මේක අපි හිඩන් පොකට් එකක් විදිහට තමයි මේක යොදාගෙන තියෙන්නේ. එතකොට රෙද්ද තුලින්ම කොහොමද ඒ පොකට් එකේ හැඩය හදාගෙන ඒ වගේ මොස්සර කරන්න අපිට මේ බ්ලොක් මෙතඩ් එක ගොඩාක්ම ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මේ බ්ලොක් මෙතඩ් එකක තියෙන ලොකුම වාසිය තමයි සංකීර්ණ මොස්තර කිසිම කරදරයක් නැතුව කරගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතාමත්ම පහසුයි. ඔයාලට මේක කපලා මහනකොට හිතයි ඇත්තටම විනාඩි 20ක්වත් යන්නේ නැහැ මේ ගවුම් මහන්න. ඉතාමත්ම පහසුවෙන් මහන්න පුළුවන්. හරිම අඩු කාලයක් තුළ ඒ වගේම ලස්සන වටිනාකමක් මේ ගවුම තුළ අරගෙන දීලා තියෙනවා. ඉතින් අපි බලමු මෙන්න මේ ලස්සන ගවුම කොහොමද නිවැරදිව බ්ලොක් එක සාදාගෙන මේක නිවැරදිව රෙද්දේ කපා ගන්නේ කොහොමද නිවැරදිව මසන්නේ කියලා බලමු. අපි ගවුම සඳහා මූලික පතරම සාදාගත යුතු වෙනවා. එතකොට බේසික් බ්ලොක් එක හදාද්දී ඔයාලා මුලින්ම කොටුවක් හදාගන්න අවශ්‍ය වෙනවා. එතකොට මේ කොටුවට පළලක් අවශ්‍යයි. ඒ වගේම කොටුවට දිගක් අවශ්‍යයි. එතකොට පපුව වටය 42 4න් බෙදෙන 10 මාර මේ කොටුවේ පළල විදිහට අපේ ගවුම උස 45 මේ කොටුවේ දිග විදිහටත් අරගෙන මම කොටුව ඇඳ ගන්නවා. 42 බෙදීම 4 10 මාරයි. මේ අනුව කොටුවේ පළල 10 මාරට ඇඳ ගන්නවා. මේක තමයි අපේ high point shoulder line එක. මෙන්න මේ high point shoulder එකේ ඉඳන් මම පහළට ගවුමේ උස
මෙන්න මේ ආකාරයට 46ක් ලකුණු කරනවා. එතකොට අපි මුලින්ම හදාන්නේ පිටුපස පළුව. පිටුපස පළුවේ මම ඊළඟට උරහිස පළල ලකුණු කරගන්නවා. උරහිස පළල ඇවිල්ලා තියෙනවා 15 මාර දෙකට බෙදුවම 7යි 4න් 3ක් මම මෙන්න මේ ආකාරයට මෙන්න මේක මගේ සෙන්ටර් ෆ්‍රන්ට් එක. සෙන්ටර් ෆ්‍රන්ට් එකේ ඉඳන් ඉදිරියට ලකුණු කරනවා. ඊළඟට මම ආම් හෝල් එක ඇඳ ගන්න අවශ්‍යයි. එතකොට ආම් හෝල් එකේ මෙතන හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් පහළට මම ආම් හෝල් එක දෙකට බෙදුවාම 17 දෙකට බෙදීම 8මාරට මම හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් මේ ආකාරයට ලකුණු කරගන්නවා. එතකොට මේක තමයි මගේ අන්ඩර් ආම් ලයින් එක. ඊළඟට මම ෂෝල්ඩර් පළල ලකුණු කරගත්ත තැන ඉඳන් අන්ඩර් ආම් ලයින් එක දක්වා මේ ආකාරයට කොටු ඇඳ ගන්නවා. ඊළඟට මම ෂෝල්ඩර් එකේ ස්ලෝප් එකක් දෙන්න අවශ්‍යයි. අඟල් 1මාරක් මම මේ ආකාරයකට ෂෝල්ඩර් එක ස්ලෝප් කරනවා. ඊළඟට මට කර ලකුණු කරගන්න අවශ්‍යයි. කර පළල මගේ. එතකොට කර පළල ගනිද්දී 14 4න් බෙදලා අඟල් භාගයක් අඩු කරාම 3ක් කියලා මම කර පළල ලකුණු කරනවා. කර පළල ලකුණු කරගත්ත තැන ඉඳන් ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන දක්වා අපි ෂෝල්ඩර් එක ඇඳ ගන්නවා. ඊළඟට කර ගැඹුර මම අඟලක් කියලා ලකුණු කරගන්නවා. ඒ අනුව මේ ආකාරයට පිටුපස කර වටය ඇඳ ගන්නවා. ඊළඟට මගේ ආම් හෝල් එක දෙකට බෙදුවාම 8මාරක් ඇවිල්ලා තිනවා. මම 8මාර ටේප් එකට මේ ආකාරයට අරගෙන මේ ඉර දිගේ මේ ආකාරයට හැඩය ඇඳ ගන්නවා. එතකොට මේක තමයි මගේ ආම් හෝල් ලයින් එක. ඊළඟට මට ප්‍රධාන රේඛා තුන ඇඳ ගන්න අවශ්‍යයි. පපුව රේඛාව, ඉර රේඛාව සහ උකුල රේඛාව. උරහිස සිට පපුවට උස තියෙනවා 11 මාරක්. high point shoulder to bust. උරහිස සිට ඉනට තියෙනවා 15 මාරක්. 11 මාරට පපුව රේඛාව ඇඳ ගන්නවා. 15 මාරට මම ඉන රේඛාව ඇඳ ගන්නවා. ඉනේ සිට අඟල් 8ක් පහළින් මම හිප් ලයින් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඩාට් එක ඇඳ ගන්න අවශ්‍යයි. පපුව අතර පරතරය. කියන්නේ අපි ඩාට් අතර පරතරය කියන මෙෂර්මන්ට් එක අරන් තිනවා 7 මාරක්. එක දෙකට බෙදුවාම 3යි 4න් 3ක්. මෙන්න මේ ආකාරයට ටේප් එකට අරගෙන මම 3යි 4න් 3 ලකුණු කර ගන්නවා. ඒක මම ඉන රේඛාවෙත් ලකුණු කර ගන්නවා. ඒ හරහා මම මේ මැද රේඛාව ඇඳ ගන්නවා. ඒ වගේම මේක පිටුපස පළුව නිසා මම ඩාට් එක පපුව රේඛාවට වඩා අඟලක් ඉහළින් තමයි ලකුණු කරන්නේ. මෙන්න මේ ආකාරය. එතකොට ඩාට් එකේ පළල මම අඟලක් කියලා ගන්නවා. එතකොට මම ඉන රේඛාවේ මැද ලකුණු කරගත්ත ඩාට් අතර පරතරය ලකුණු කරගත්ත තැන මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් ඩාට් එකක් ඇඳ ගන්නවා. එතකොට මේ උඩ අඟලක් ලකුණු කරගත්ත තැන දක්වා මේ ආකාරයට මම ඩාට් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඉන ලකුණු කරගන්න අවශ්‍යයි. ඉන වටය 36 4න් බෙදුවම අඟල් 9ක් ඇවිල්ලා තියෙනවා. මම ඉන රේඛාවේ අඟල් 9 ලකුණු කරගන්න ඕනේ. මම මෙතන ඩාට් එකකට අඟලක් ලකුණු කරලා තියෙන නිසා මම ඩාට් විඩ්ත් එකත් එකතු කරගන්නේ 10ක් කියලා ලකුණු කරගන්නවා. මෙන්න මේ අන්ඩර් ආම් ලයින් එකේ ඉඳන් සයිඩ් සීම් එක ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට මට හිප් එක ඇඳ ගන්න අවශ්‍යයි. හිප් එක අපි මැනගෙන තියෙනවා 43ක් කියලා ඇවිල්ලා තියෙනවා හිප් සර්කම්ෆරන්ස් එක. ඒක 4න් බෙදුවම 10යි 4න් 3ක් ඇවිල්ලා තියෙනවා. මම හිප් ලයින් එකේ 10යි 4න් 3 ලකුණු කරනවා. ඉන ලකුණු කරගත්ත තැන ඉඳලා මම හිප් එක දක්වා කුඩා කර්ව් ෂේප් එකක් දීලා මම ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට ඉනේ සිට පහළට එප රේඛාව මම හෙම් ලයින් එක දක්වා දික් කර ගන්නවා. ඉදිරිපස මම අංශයේ ඩාට් එකක් අඳිනවා අඟලක. එතකොට මේ පිටුපස පළුවේ මගේ අඟලක ප්‍රමාණය මෙහුවට පස්සේ වැඩි වෙන්න පුළුවන්. මේ ඩාට් ඉදිරිපස ඩාට් එක මහන ප්‍රමාණය අඟල ප්‍රමාණය මම ඒ නිසා පිටුපස ප්‍රමාණය අඩු කරලා මම මෙන්න මේ ආකාරයෙන් නැවත ආම් හෝල් ලයින් එකක් ඇඳ ගන්නවා. එතකොට මම මේ ලයින් එක කපා හැරලා මෙන්න මේ කොටස කපා හැරලා මෙන්න මේ අලුත් ආම් හෝල් ලයින් එකට තමයි මම බ්ලොක් එක ඇඳගන්නේ. එතකොට මම මේ පිටුපස පළුව බේසික් එක හදාගෙන අවසానයි. ඊළඟට අපි ඉදිරිපස පළුව සාදා ගමු. ඉදිරිපස පළුව සාදා ගන්න විටත් අපි මුලින්ම කොටුව හදා ගන්න අවශ්‍යයි. එතකොට 42 4න් බෙදලා එන පපුව වටේ 10 මාර කියන මෙෂර්මන්ට් එක කොටුවේ පළල විදිහට මම ගන්නවා. මේ කොටුවේ උස හැටියට හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් මම 45 පහළට මැනගෙන යනවා. ඊළඟට මට ෂෝල්ඩර් එක ලකුණු කරගන්න අවශ්‍යයි. උරහිස පළල අපි අරගෙන තියෙනවා 15 මාරක්. 15 මාර දෙකට බෙදුවාම 7යි 4න් 3ක් මම උරහිස පළල
ලකුණු කරනවා. ඒ වගේම අන්ඩර්ආම් ලයින් එක අපි ඇඳ ගන්න ඕන. ඒ කියන්නේ ආම් හෝල් එක දෙකට බෙදුවාම එන 8.5 ආම් හෝල් එක 17 දෙකට බෙදුවම 8.5ක් මම මෙන්න මේ හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් 8.5ක් මේ රේඛාව දිගේ පහළට මැන ගන්නවා. ඒ අනුව මේ රේඛාව සහ උරහිස පළල ලකුණු කරගත්ත රේඛාව අපි මේ ආකාරයට ඇඳ ගන්නවා. උරහිස පළල ලකුණු කරගත්ත තැන ඉඳන් ෂෝල්ඩර් ස්ලෝප් එක අඟල් 1.5 ලකුණු කර ගන්න. ඒ වගේම කර පළල අඟල් 3ක් ලකුණු කර ගන්න. ඒ වගේම කර ගැඹුර මම 3.5ක් කියලා අරගෙන තිනවා. කර වටය 14යි කර වටය බෙදනවා 4න් 3.5ක් ඇවිල්ලා තියෙනවා. 3.5ට මම කර ගැඹුර ලකුණු කර ගන්නවා. ඒ අනුවම කර රේඛාව ඇඳ ගන්නවා. එතකොට අපේ මූලික කර අපේ බෙල්ලේ වටේ ගානටම තමයි මූලික කර ඇඳෙන්නේ. එතන ඉඳන්ම ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන දක්වා උරහිස ලකුණු කර ගන්නවා. ඊළඟට අන්ඩර් ආම් ලයින් එකේ සහ ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන අපි හරි මැද හොයා ගන්නවා. මේ ආකාරයට අපි ටේප් එක තියලා දෙකට නවල අපිට හරි මැද හොයාගන්න පුළුවන්. එතන ඉඳලා අඟල් භාගයක් මම ඇතුළට මේ ආකාරයට ලකුණු කර ගන්නවා. ඒ ලකුණු කරගත්ත තැන හරහා යන ආකාරයට රේඛාව ඇඳ ගන්නවා. ඒ රේඛාව දිගේ මම ආම් හෝල් එක ඇඳ ගන්නවා. කිහිරි කට වටය 17යි දෙකට බෙදුවම 8.5ක් මම මෙන්න මේ ආකාරයට ටේප් එක අරගෙන මේ රේඛාව දිගේ තියාගෙන යනවා. ඔය ආකාරයට තියලා අන්ඩර්ආම් ලයින් එක දිගේ මම මේ විදිහට කර්ව් ෂේප් එක අඳිනවා. එතකොට මගේ 8.5 මෙතනින් තමයි නතර වෙන්නේ. මම එතනින් නතර කරලා කර්ව් එක ඇඳ ගන්නවා. ඊළඟට මට පපුව රේඛාව, ඉන රේඛාව සහ උකුල රේඛාව ඇඳ ගන්න අවශ්‍යයි. අපි පිටුපස ඇඳ වගේම හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් 11.5ක් පපුවට සහ 15.5ක් ඉනට අපි ලකුණු කර ගන්නවා. ඉනේ සිට හිප් එක දක්වා අඟල් 8ක් ලකුණු කර ගන්නවා. මේ 8 මම පොදු අගයක් විදිහට තමයි ගන්න. මේක වෙනස් වෙන්නේ නැහැ. ඊළඟට මම වේස්ට් එකට ඩාට් එකක් ඇඳ ගන්න අවශ්‍යයි. ඩාට් අතර පරතරය 7.5ක් ආව දෙකට බෙදුවහම 3යි 4න් 3ට මම ඩාට් අතර පරතරය ඉන රේඛාවේ පපුව රේඛාවේ අපි දෙකේම එමගිය ලකුණු කර ගන්නවා. ඒ අනුව මම මේ ආකාරයට රේඛාව ඇඳ ගන්නවා. අපි මේ ඩාට් එක පහළට අඟල් 6ක් දිගට තමයි ඇඳ ගන්න. මෙන්න මේ ආකාරයට ඉදිරිපස සහ පිටුපස දෙකම අපි අඟල් 6කට තමයි ඩාට් එක ඇඳගෙන තියෙන්නේ. ඊළඟට මම අඟලක් පළ ඩාට් එකක් අඳිනවා. මේ මැද ඉර දෙපැත්තට අඟල් භාගය පැකින් ලකුණු කරගෙන අඟලේ ඩාට් එකක් අපි ඇඳ ගන්නවා. ඒ වගේම ඉදිරිපස පළුවේ මම බස් පොයින්ට් එකටම ඩාට් එක අඳින්නේ නැහැ. එතන ඉඳන් අඟලක් පහක් කරලා තමයි මෙතනින් මම ඩාට් එක අඳින්න පටන් ගන්න. ඒ වගේම ඉන ලකුණු කර ගන්න අවශ්‍යයි. ඉන වටය 36 4 බෙදුම අඟල් 9 මම ඉන රේඛාවේ ලකුණු කර ගන්නවා. අඟල් 9ට අඟලක් එකතු කර ගන්නමින් අඟල් 10ක් මම ලකුණු කර ගන්නවා. අඟලක් එකතු කරගත්තේ අපි මේ ඩාට් එකේ පළල ප්‍රමාණය. ඒ අනුව අන්ඩර්ආම් ලයින් එකේ ඉඳන් ඉන දක්වා සයිඩ් සීම් එක ඇඳ ගන්නවා. සයිඩ් සීම් එකේ මම අඟලක ඩාට් එකක් ඇඳ ගන්නවා. මෙන්න මේ ආකාරයට ඒ ඉර දිගේ අඟලක් මම පපුව රේඛාව මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් තියාගෙන තමයි අඳින්නේ. ඒ වගේම බස් පොයින්ට් එකේ ඉඳන් අඟල් 1.5ක් ඈඩ් කරමින් තමයි ඩාට් එක මම ඇඳගන්නේ. මේ ආකාරයට ඇඳගෙන ඩාට් එකේ උඩ රේඛාවට මම ආම් හෝල් එක ඇඳලා නතර කරපු තැන ඉඳන් මේ ආකාරයට රේඛාවක්. එතකොට මෙන්න මේ කුඩා කොටස මම බ්ලොක් එකෙන් කපලා ඉවත් කරනවා. මේ කොටස මම තිබුණොත් ආම් හෝල් එක අතර ලූස් එකක් හිටින්න පුළුවන් නිසා මම ඒ කොටස අතහැරලා දානවා. එතකොට ඔයාලට පේනවා මම මෙතන දැන් ඩාට් එක අපි මහද්දී අපේ සයිඩ් සීම් එක පිටුපසට වඩා අඟලක් කෙටි වෙනවා. අන්න ඒ ප්‍රමාණය අඩු කරන්න තමයි මම ඔයාලට මෙන්න මේ ආකාරයට පිටුපස පළුවෙන් අඟලක් කපලා ඉවත් කළේ. ඊළඟට මම හිප් ලයින් එකේ මගේ උකුල වටය ලකුණු කරගන්න අවශ්‍යයි. උකුල වටය ඇවිල්ලා තියෙනවා 43ක්. 4න් බෙදුවාම 10යි 4න් 3ට මම උකුල වටය ඇඳ ගන්නවා. ඊනේ සිට පහළට මම සයිඩ් සීම් එක ඇඳ ගන්නවා. උකුල දක්වා ඇඳගත්තු රේඛාව මම පහළ මගේ හෙම් ලයින් එක දක්වා දික් කරගන්නවා. දැන් ඔයාලට පේනවා මම දැන් ඉදිරිපස මූලික පතරම කොටසත් ඇඳගෙන අවසන්. අපි ඕනම පැටර්න් එකට යන්න කලින් අපේ මේ බේසික් බ්ලොක් එක අපි මුලින්ම සාදාගත යුතු වෙනවා. එතකොට මෙන්න මේ බ්ලොක් එක තුලින් තමයි අපි ඉදිරියට පැටර්න් එක සඳහා යන්නේ. ඉතින් අපි දැන් ඊළඟට අපේ පැටර්න් එක සඳහා
එතකොට අපි මේ සාදාගත්තු පතරොම තුළ අපි අද කරන්නේ මෙන්න මේ ඩ්‍රෙස් එක. ඉතින් අපි මුලින්ම මේ පතරොම තුළ අපේ නෙක් ලයින් එක සාදාගත යුතු වෙනවා. එතකොට මේක මම කර ප්‍රමාණය මේක බේසික් නෙක් එකනේ. එතකොට මේ බේසික් නෙක් එකේ ඉඳන් මම අඟල් භාගයක් පමණ තව පහත් කරනවා. ඒ වගේම පළලුණුත් අඟල් භාගයක් විතර වගේ මම පහත් කරනවා. අපි අලුත් කර රේඛාව ඇඳ ගන්නවා. ඒ වගේම දැන් ෂෝල්ඩර් එකේ පළල මම මේ ප්‍රමාණය මොකද ස්ලීව්ලස් එකක් නිසා අපිට ගොඩක් ලස්සනයි මේකේ යම්කිසි ප්‍රමාණයක් ඉවත් කරාම මම මෙතන ෂෝල්ඩර් කෙළවරේ සිට අඟලක ප්‍රමාණයක් අඟල් එකක් ඉවත් කරනවා. එතන ලකුණු කරලා අපි මේ ආම් හෝල් එකටම මේක සම්බන්ධ කරනවා. මේ කොටස බ්ලොක් එකෙන් කපලා ඉවත් කරනවා. ඊළඟට අපි මෙතන කර ඔයාලට පේනවා මේ රූප සටහනේ ඉදිරි ඕපන් එකක් තියෙනවා. එතකොට දැන් අපේ මෙතන කර ගැඹුර තියෙන්නේ 4ක ප්‍රමාණයක්. එතකොට අපි මේක 8කට වඩා වැඩිපුර දික් කරන්න බෑ. එතකොට අපේ පපුව ප්‍රදේශ පේන්න ගන්නවා. ඒ නිසා මම අපි මෙතන ඉදිරිපස්ස කර ඕපන් එක අඟල් 7කට හෝ 7.5කට අපිට තමන්ට කැමති ප්‍රමාණයකට මේක ගැඹුරු කරගන්න පුළුවන්. එතකොට මම මෙතනින් අඟල් කාලක් විතර වගේ ඇතුළට ලකුණු කරනවා. ওই විදිහට කර හැඩය ඇඳ ගන්නවා. ඊළඟට අපිට තියෙන්නේ මේක ඒ වගේම ඔයාලට පේනවා මේකේ ගවුම ෂේප් එක A line ෂේප් එකකට තමයි ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේම ප්‍රින්සස් ලයින් කට් එකකට හැදිලා තියෙනවා. අපි දැන් මේක ආම් හෝල් එක දෙසට යන ප්‍රින්සස් ලයින් එකක් විදියට හදා ගන්න අවශ්‍යයි. එතකොට මගේ මේ ඉදිරිපස විතර තියෙන අපේ වේස් ඩාට් එක දිගේ මම ප්‍රින්සස් ලයින් හැඩයට අපේ ආම් හෝල් එක දෙසට කට් කර ගන්නවා. මේ විදියට හැඩය ඇඳලා මම මේ ඉරටම සම්බන්ධ කර ගන්නවා. මේ අඳගත්තු ප්‍රින්සස් ලයින් හැඩය ඊළඟට මම මෙතනින් මේ විදියට අපේ සයිඩ් එක පැත්තට තමයි අරගෙන යන්නේ. ඔයාලට පේනවා මේ රූප සටහන හොඳින් බැලුවම මේ ආම් හෝල් එකේ සිට මේ විදියට ඇවිල්ලා සයිඩ් සීම් එකට ගිහලා තියෙනවා. එතකොට මම සයිඩ් සීම් එකට යවන්නේ මගේ මේ හිප් ලයින් එකේ ඉඳන් අඟලක් විතර මම පහළට ලකුණු කරනවා. එතකොට මෙතන හිප් ලයින් එකේ ඉන්න අඟල පහළට පහත් කරනවා. එතකොට මේ ඉරෙන්ම එන විදිහට මම මේකට සම්බන්ධ කරනවා. බලන්න මේ ඩාට් එකේ මෙතන කෙළවරෙම නැතුව මම චුට්ටක් උඩට වෙන්න වගේ තමයි හැඩය ඇඳලා ගන්න. ඊට පස්සේ අපි මේ කොටස මේකට සම්බන්ධ කරනවා. එතකොට මේ දෙන්න එකට සම්බන්ධ වන ස්ථානය තමයි මේ කොටස සහ මේ කොටස දෙන්න එකට එකතු වන ස්ථානය තමයි මෙතන. එතකොට මෙතන තියෙන්නේ අපේ ඩාට් එකේ කොටස. එතකොට මේ ඩාට් එකේ කොටස අපේ බ්ලොක් එකකින් කැපිලා ඉවත් වෙනවා. ඒ වගේම මෙතන අපේ සයිඩ් එකේ තියෙන බස් ඩාට් එක අපි ෆෝල්ඩ් කරලා ඒ ඩාට් එකේ ප්‍රමාණය අපි මෙතනට ඉවත් කරලා යවනවා. මේක මම ෆෝල්ඩ් කරනවා. එතකොට මෙතන ෆෝල්ඩ් කරන්න අපි මෙතනින් කට් එකක් දා ගන්නවා. එතකොට අපිට එතන ප්‍රමාණය අංශයේ තියෙන බස් ඩාට් එක අපි ආම් හෝල් එක දෙසට අරගෙන යනවා. ඒ වගේම අපි මෙන්න මේ කොටසේ මේ මෙතන හිප් එකේ සිට අපි අඟල් 5ක වගේ ප්‍රමාණයක් මේකේ ප්‍රමාණය A line shape එකට වැඩි කර ගන්නවා. බලමු දැන් මේකට කොලයක් කොටසක් අපි අලවල තමයි ඒ කොටස ඇඳගන්නේ. අපි hem එකේ සිට අඟල් 3.5ක් පමණ පළල වැඩි කරනවා. මගේ waist line එක එතන සිට මම අර පහළ ඇඳගත්තු අපේ 3.5 පළල් කරපු තැන දක්වා රේඛාව ඇඳගෙන යනවා. අපි මෙතනින් අඟල් 1ක වගේ ප්‍රමාණයක් ඉහළට ඔසවලා hem line එක හැඩ කරලා ඇඳ ගන්නවා. දැන් ඔයාලට පේනවා මේකේ ප්ලේට් 3ක් මන් තියලා තියෙනවනේ ඒ ප්‍රමාණයට එතන කොටස් වැඩි කර ගන්න අවශ්‍යයි. අපි මේ පැත්තෙන් 3.5ක් අපේ hem එකකින් වැඩි කරානේ ඒ ලයින් එක තමයි මේ තියෙන්නේ. අපි ඒ ලයින් එකේ ඉඳලා එතකොට අපි පහළට දික් කරගත්තු ඒ රේඛාවේ ඉඳලා අපි මේ පැත්තට තවත් අඟල් 1.5 පැකින් ප්ලේට් 3කට එතකොට අපිට 1.5 පැකින් 3ක් 4.5ක් ගන්න අවශ්‍යයි. අපි 4.5ක් මේකේ සිට එළියට ලකුණු කරමු. ඒ 4.5ක් වැඩි කරපු තැන සිට නැවතත් අපි පහළට දක්වා මේ රේඛාවට සමාන්තරව ඒ කොටස ඇඳගෙන යනවා. අපි මෙතන තියෙන උස ප්‍රමාණය මේ රේඛාවේ තියෙන උස ප්‍රමාණය මෙතනින් මම අඟලක් ඉහළට ඇසෙව ප්‍රමාණයම අරගෙන
ඒ ප්‍රමාණයම තමයි අපි මේ පැත්තේ මේ ලයින් එක දිගේ ලක්ම කරන්නේ. එතකොට එතන සිට තමයි මම හැඩය ඇඳගෙන යන්නේ. එතන සිට hem එකේ shape එක ඇඳ ගන්න. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ side එකේ. එතකොට මේ princess line cut එක වගේ තියෙන අපේ side එකේ කොටස අපි මෙන්න මෙතන ඉඳන්නේ අපේ යන්නේ පහළට. ඒ රේඛාවේ ඉඳන් මම pocket එකේ හැඩය ඇඳ ගන්නවා මේ සයිඩ් එකේ කොටසට. එතකොට මම මේකේ පොකට් එක සඳහා දික් කරගන්නවා අඟල් 6ක වගේ ප්‍රමාණයක්. එතකොට අඟල් 6ක් ලකුණු කරලා මම මේ මෙතන අපේ princess line හැඩයෙන්ම එන විදියට පහළට පොකට් එකේ හැඩය ඇඳගෙන යනවා. එතකොට අපි මේක කපලා ගන්නකොට වෙනම මේ කොටසම කපලා ගන්න අවශ්‍යයි. එතකොට ඒ වගේම අපි මේ පැත්තේ කොටස කපද්දී ඉදිරිපස මැද කොටස කපනකොට අපි මේ කොටස සම්පූර්ණයෙන්ම මේ කොටසෙන් කපලා වෙන් කර ගන්නවා. ඒ කියන්නේ මෙන්න මේ අපි වැඩිපුර අඟල් 4.5ක් වැඩි කරපු කොටසේ ඉඳන්ම කපා ගන්න අවශ්‍යයි. එතකොට අපි මේ සයිඩ් එකේ මේ කොටස අපි වෙනම ට්‍රේස් කරලා ගන්න අවශ්‍ය වෙනවා වෙනම කොලයක් මතට. එතකොට මම ඔයාලට දැන් හයිලයිට් කරලා පෙන්නනවා මේ පින්ක් කලර් එකෙන් අපේ අංශය පැත්තට එන කොටස. එතකොට මේ කොටස තමයි අපි වෙනම කපලා ගන්න. එතකොට ඉදිරිපස කොටස වෙන්නේ අපේ මේ ඉදිරිපස මේ කොටස මම මේ දක්වාම ඇවිල්ලා මෙන්න මේ ලයින් එකෙන් අපේ අංශය පැත්තේ අපි වැඩි කරපු මෙතන 4.5ක් දක්වා අපි පහළට ඇඳගත් රේඛාව දක්වා කපලා වෙන් කර ගන්න. සම්පූර්ණ කොටසම කපලා ගන්නවා. ඒ වගේම මේ ඉදිරිපස කොටස සඳහා අපිට මෙන්න මේ පොකට් එකේ කොටසත් අපි වෙනම ට්‍රේස් කරලා ගන්න අවශ්‍ය වෙනවා. එතකොට කොටස් කෑලි 3කට මේ කොටස මේ ඉදිරිපස පළුවේ කෑලි ට්‍රේස් කරලා ගන්න අවශ්‍ය වෙනවා. අපි යටින් කාබන් කොලයක් තබා ගන්න මේ කොටස ට්‍රේස් කර ගන්නවා. අපි මෙතන මාක් එක දා ගන්නවා. ඒ වගේම අංශය පැත්තට තියෙන අපේ බස් ඩාට් එකත් මම ට්‍රේස් කරගන්නවා. එතකොට අපි ට්‍රේස් කරගත්ත පස්සේ මේ ආකාරයට දිස්වන්නේ මම මේ කොටස කපලා වෙන් කරගන්නවා. ඒ වගේම මේ පහළ මේ පොකට් එකේ කොටසත් මම වෙනම ට්‍රේස් කරලා ගන්නවා. ට්‍රේස් කරගත් කොටස් අපි කපලා වෙන් කරගන්නවා. එතකොට මේ අංශයේ කොටස මම මේ විදිහට ට්‍රේස් කරගත්තා. ඒ වගේම පොකට් එකේ කොටසත් මේ විදිහට ට්‍රේස් කරගත්තා. ඒ වගේම අපි මෙතන තියෙන අපේ නොච් මාක් එක මේ කොලේ තුලත් අපි දා ගන්න අවශ්‍යයි. ඒ වගේම අපි මේ දැන් කපාගත්තු අපේ අංශීය කොටසේ බස් ඩාට් එක මම ෆෝල්ඩ් කරගන්නවා. මේ විදිහට ඩාට් එකේ ප්‍රමාණය ඉවත් කරගන්නවා. මේ කොටස මම දැන් ට්‍රේස් කරලා ගත්තා. ඔයාලට පේනවා මේ තියෙන කොටස. එතකොට ඒකේ මම ඩාට් එකක් දැන් ෆෝල්ඩ් කරගෙන තියෙන්නේ. ඒ වගේම මේ පහළ කොටසත් ට්‍රේස් කරලා ගත්තා. එතකොට දැන් මගේ බ්ලොක් එක තුලින් මම මේ කොටස ඉවත් කරනවා. මට දැන් මේ කොටස අවශ්‍ය නැහැ. මොකද මම ඒක වෙනම කොලයක ට්‍රේස් කරලා අරගත්ත නිසා මේ කොටස මගේ බ්ලොක් එකෙන් මම දැන් ඉවත් කරනවා. එතකොට දැන් මගේ ඉතුරු වෙන්නේ ඉදිරිපස්ස මගේ මේ කරේ බෙදෙන කොටසත් ඉවත් වෙනවා බ්ලොක් එකෙන්. එතකොට මෙතන මගේ princess line cut එක දිගේ මම මේ විදිහට මෙතනට දක්වා රවුම කපාගෙන යනවා. මේ කෙළවරින් පහළට කපාගෙන යනවා. ඔයාලට පේනවා මෙතන කොටසෙන් තමයි මම කපලා ගන්නෙ. මේ කොටස බ්ලොක් එකකින් ඉවත් කරනවා. පහළ hem එකෙන් මේ විදිහට කපා ගන්න. කර කොටසත් කපලා වෙන් කර ගන්නවා. මෙතන කොටස මහද්දිම ඒ කොටස කපලා ඉවත් කරමු. මෙතන princess line එකේ මෙතන උල් හැඩයට තියෙන කොටස මම කපලා ඉවත් කරමු. ඒ වගේම දැන් ඔයාලට පේනවා මෙන්න මේ මැද කොටස තමයි මේ මම කපලා තියෙන්නේ. එතකොට අපි මේක නැම්මට තියලා කපා ගන්නවා. මේ කොටසේ මෙතන මේ වගේ ප්ලීට්ස් තුනක් තියෙනවා. එතකොට දැන් මම මේ ප්ලීට්ස් සඳහා තමයි මෙන්න මේ කොටස වැඩියෙන් එකතු කරලා තියෙන්නේ. එතකොට මම මේක මේ මෙතන ඉඳන් මෙතන ප්‍රමාණයට තමයි පොකට් එක තියෙන්නේ. එතකොට මම මේ කොටසට මේ අපේ ප්ලීට් තුන දාන්න ඕන නිසා මම මෙතන ඉඳන් මෙතන තියෙන දුර දෙන සිට මෙතනට දක්වා තියෙන දුර සමාන ඇස් මට්ටමින් සමානව ලයින්ස් තුනක් ඇඳ ගන්නවා.
එතකොට ඒක සමාන දුරකින් වගේනේ තියෙන්නේ. එක ෆ්ලීට් එකක පළල ප්‍රමාණය මම තියුවේ 1.5. 1.5ක 3ක් තමයි 4.5ක් විදිහට මෙතනට තියලා තියෙන්නේ. එතකොට මේකේ ෆ්ලීට් එකේ පළල මම මෙතන ඉඳන් ලකුණු කරන්න ඕන. එතකොට මේ හැම එකකම දෙපැත්තට 3 කාල බැගින් මම ලකුණු කරනවා. අඟල් 3 කාල. මේ පැත්තට 3 කාලක්, ඒ වගේම මෙතනට 3 කාලක්. එතකොට එතන මම පොඩි සලකුණක් දාගන්න අවශ්‍ය නිසා, මට ෆ්ලීට් එක කියලා පෙන්වන්න අවශ්‍ය නිසා මේ විදියට මාක් එකක් දාගන්නවා. මෙතන මැදින් තමයි මම ෆ්ලීට් එක නවන්නේ. ඒ වගේම මම මේ විදියට හැඩය ඇඳ ගන්නවා. ඒ වගේම මෙතන කොටසෙත් අඟල් 3 කාල බැගින් දෙපැත්තට ලකුණු කරනවා. මේ පැත්තට 3 කාලක්, මෙතනට 3 කාලක්. එතකොට මේ කොටසත් මම පහළට මේ විදියට උඩා දුරක් ලකුණු කරගන්නවා. දැන් අපි ෆ්ලීට් එක තියා ගන්නවා බව පෙන්වන්න අවශ්‍ය නිසා. ඒ වගේම මෙතන දුරෙත් මම 3 කාල බැගින් දෙපැත්තට ලකුණු කරනවා. එතකොට මේ තුන ලකුණු කරගන්නවා. අපි මේ කෙලවරවල් දෙකේ අපි නච් මාක් එකක් දාගන්නවා. මචර එකක් මාර්ගෙන් අපිට නච් මාක් එකක් දාගන්න පුළුවන්. මේ විදිහට නච් මාක් එක දැම්මට පස්සේ අපිට මෙතන ඉඳන් මේ විදිහට ප්ලේට් එක හදා ගන්න පුළුවන්. මේ කොටස මෙතනට දක්වා නව. ඒ වගේම මෙතන කොටසත් මම මෙතනට නව. එතකොට ඔයාලට පේනවා මෙතන ප්ලේට්ස් 3ක් හැදිලා තියෙනවා. ඒ වගේම අපිට දැන් මෙතන හැඩය හදා ගන්න අවශ්‍යයි. අපි මෙතන මේ විදිහට නවාගත්තට පස්සේ අපි මේ කොටස තමයි මෙතනට ඇටච් වෙන්නේ. අපේ මෙතන මාක්ස් දෙකක් දාන් තියෙනවා, නොච් මාක් දෙකක්. ඒ දෙක හරියට එකට සෙට් වෙන විදිහට ඔයාලට තේරෙනවා. එතකොට මේ කොටස මට මේ විදිහට පොඩ්ඩක් කපලා ඉවත් කරන්නත් පුළුවන් ඒ හැඩය එන්න. ඒ වගේම අපේ මේ පොකට් එක තියෙනවා. මේ පොකට් එකත් මම මෙතනට තියලා බලනවා හරියට කොහොමද හැඩය එන්නේ කියලා. එතකොට මේ පොකට් එකේ කොටස මේ කොටසට ඇටච් වෙන නිසා අපි මේ පොකට් එකේ ගානට තමයි මේ පහළ කොටස හදා ගන්න අවශ්‍ය වෙන්නේ. එතකොට මම මෙතන තියෙන අඩුව ඉරවීම සඳහා පොඩි කොළ කොටසක් යටින් තබාගෙන අලබලා මේ හැඩය මම නිවැරදිව හදා ගන්නවා. මෙතන යටින් මම කොළ කොටසක් තියලා අලබ ගන්නවා. මේ කපාගත්තු පහළ පොකට් එකේ කොටස අපි මෙතන හරියට මේ ලයින් එකට තියනවා. තියලා මේ හදාගත්තු ප්ලේට් එක උඩ ඇඳ ගන්නවා. ඔය ආකාරයට තබාගෙන මෙතන හැඩය ඇඳ ගන්නවා. මේ විදිහට හැඩ ටික නමාගෙනම මෙතන හැඩය කපා ගන්නවා. එතකොට මම මෙතන මේ ඉර දැන් උඩට ඇඳ ගන්නවා. මේක හරියට නැවුවට පස්සේ මේ විදිහට හැදෙනවා. ඔය විදිහට ලස්සනට මේ පොකට් එකේ ගානට මෙතන කොටස ගානට හැදෙන්න ඕන. එතකොටයි එතන ලස්සනට මේ ඩිසයින් එක එන්නේ. එතකොට අපි දෙද්ද කපනකොට පවා අපි මෙහුම් වාසිය තියද්දී මේ හැඩයට තමයි අපි මෙහුම් වාසිය තියාගෙන කපන්නේ. එතකොට මේ තියෙන තැන්වල අපි දැන් නොච් මාක් එක නැවතත් දාගන්න අවශ්‍යයි. එතකොට දැන් අපි ඉදිරිපස අපේ බ්ලොක් එකේ කොටස හදාගෙන අවසానයි. අපි දැන් පිටුපස කොටසත් සාදා ගමු. අපි ඉදිරිපස උරහිසින් අඟල් භාගයක් ඇතුළට ලකුණු කළා. ඒ වගේම අඟලක ප්‍රමාණයක් අපි ඇතුළට ලකුණු කරා. අපි කරෙනුත් අඟලක ප්‍රමාණයක් පහත් කරමු. ඒ අනුව අපේ අලුත් කර හැඩය ඇඳ ගන්නවා. ඒ වගේම පිටුපස අපේ අලුත් ආම් හෝල් එකක් මේ ලයින් එකටම සෙට් වෙන විදිහට මේක අඳිනවා. මේ කොටස බ්ලොක් එකකින් ඉවත් වෙනවා. ඒ වගේම අපේ පහළ වාටියෙන් අපි ඉදිරිපස අඟල් 3.5ක් එළියට දික් කරා. අඟල් 3.5ක් මෙතනට දක්වා ඉනේ සිට අපි හැඩය ඇඳ ගන්නවා. එතකොට hem එකේ ඉඳන් අඟලක් ඉහළට ඔසවනවා. අපේ hip කවුරුල එක තියන මේ විදිහට අපි hem එකේ හැඩය ඇඳනවා. මේ කොටස අපි බ්ලොක් එක කපලා ඉවත් කරනවා. පිටුපස කොටසත් අපි කපා ගන්නවා. අපි දැන් බ්ලොක් එකේ සියලුම කොටස් ටික කපාගෙන අවසానයි. අපි බලමු මේ කොටස් තියලා කොහොමද රෙද්ද කපා ගන්න කියලා. මේ ලිනන් කියන මේන මැටීරියල් එක තමයි මම අරගෙන තියෙන්නේ මේක කපන්න. මේකට අරන් තියෙනවා ආර දෙකක ප්‍රමාණයක්. එතකොට මුලින්ම මේ කොටස මම මෙතන නැම්මට තබාගෙන තියෙනවා.
නැම්මට තබා ගනිමින් තමයි කපා ගන්න. එතකොට මේ සියලුම තැන්වලට අඟල් භාගේ සීමල වංශක තබාගෙන කපා ගන්නවා. ඒ වගේම පහළ වාටියට මම අඟලක සීමල වංශකක් තබා ගන්නවා. ඒ වගේ මේ කොටස් අපි කපනකොට මේ හැඩයටම අපි කපා ගන්නවා. එතකොට ඔයාලට පේනවා මෙතන තමයි මගේ ප්ලේට් එක. ඒ වගේම මෙතන ප්ලේට් එකේ කොටස. එතකොට මේ හැම තැනකින්ම මම ඇතුලෙන් මාක් එකක් දා ගන්නවා. එතකොට මට මේ ප්ලේට් එක බලලා මහන්න පහසු වෙනවා. නැත්නම් අපිට එතන කට් මාක් එකක් දා ගන්නත් පුළුවන්. ඒ වගේම අපි මේ කොටස මේ පැත්තට එන කොටස ඇටච් කරන්න අපි මෙතනින් පොඩි සලකුණක් දාගත්තා. ඒ සලකුණත් මම මේක තුළ මාක් කරගන්නවා. ඉදිරි මැද අපි කරැල්ලීම සඳහා දැනට කට් මාක් එකක් දාගෙන තබා ගන්නවා. පේසින් එක තබාගෙන තමයි මෙතන කොටස අපි හදා ගන්න. ඊළඟට අපි පිටුපස්ස කොටස කපා ගන්නවා. පිටුපස්ස අපි මැදට මේ වගේ සීම් එක හිටින විදියට කපා ගන්නවා. පිටුපස්සට ඕපන් එකක් තබා ගන්නේ නැහැ මම. අඟල් භාග සීමල වංශ එකක් තියා ගන්නවා. මේ හැම කොටසක්ම වටේට පේස් ගසාගෙන තමයි කපා ගන්න. එතකොට අපිට පිටිපස්ස පළුව ප්‍රින්සස් ලයින් කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට කැමති නම් ආම් හෝල් එක දෙසට ප්‍රින්සස් ලයින් එක කරගන්න පුළුවන්. මේ ඩාට් එකට එන්න අපි මේ ඩාට් එක මසා ගන්නවා. එතකොට අපිට මෙතන කොටසින් පුළුවන් මේකෙන් කොටස් දෙකක් කපා ගන්න. එතකොට එකවර දෙකක් කැපෙන විදිහට මේ විදිහට තියාගෙන තමයි කපා ගන්න. එතකොට අපේ මේ පැත්ත කොටසයි මේ පැත්ත කොටසයි එකට සෙට් වෙන තැන තමයි මෙතන මේ පොඩි සලකුණක් දාගෙන තියෙනවා. එතකොට මේ සලකුණ ළඟින් මම ඇතුලෙන් පොඩි මාක් එකක් දාගන්නවා. ඒ වගේම මේකේ පොකට් කොටස් දෙකකුත් අපි කපා ගන්නවා. ඊළඟට අපිට අත වටේට අල්ලන්න අවශ්‍යයි බයස් පටි ටිකක් කපා ගන්න ඕනේ. බයස් පටි කපා ගන්න. ඒ වගේම ඉදිරිපස කර තබා ගනිමින් අපි කර පටියක් කපා ගන්නවා. එතකොට අපේ කරේ ඕපන් එක මේ ළඟට තියෙන්නේ. අපි එතනට වඩා පොඩ්ඩක් පහළට පටිය කපා ගන්නවා. අඟලක් විතර පහළින් කපා ගන්නවා. මේ කරට අපි ස්ටෙප් අලව ගන්නවා. පිටුපස කර සඳහා කරපටියක් කපා ගන්නවා. අපි බලමු දැන් මේ ගවුම කොහොමද මසා ගන්න කියලා. එතකොට මගේ මේ ඉදිරිපස කර මතට ඉදිරිපස ෆේසින් කොටස මේ ආකාරයට තියා ගන්න. එතකොට අපි මේකේ ස්ටිප් අලවගෙන තියෙනවා. ෆේසින් කොටස මතට වටේට ඔලොක් කරගෙන තියෙනවා. ඒ වගේම ඉදිරි කර මෙන්න මේ ආකාරයට මම හරි මැද අඟල් කාල දෙපැත්තට හිටින විදිහට මේ හරියට අඩු වෙනකොට අටෙන් එකකට හිටින විදිහට අපි පෑනකින් ඇඳගත්තා. එක හරියට මැදට හිටින විදිහට තමයි මේක තබා ගන්නෙ. නිවැරදිව තබා ගන්නමින් වටේට පින්ස් කිහිපයක් ගසා ගන්නවා. අඟල් භාගයට කර වටේ මසාගෙන එනවා. මේ විදිහට මසාගෙන මම මෙතනින් කට් කර ගන්නවා. ඒ වගේ මෙතන කොටස මේ විදිහට කපල ඉවත් කරනවා. මේ පැත්තේ කොටසත් කපල ඉවත් කරනවා. මේ කර වටේ අපේ සීමල වංශක වාටේ අඟල් භාගයෙන් භාගයට කට් මාක්ස් දමා ගන්නවා. පින්ස් ඉවත් කර ගන්නවා. මේ කොටස අපි අනෙක් පැත්ත හරව ගන්නවා. පින් එකක් ආධාරයෙන් මෙතන පොයින්ට් එක අපි හොඳින් ඊළඟට අපි මේකේ පේසින් කොටස මතට මේ කොටස පේසිමට හරවමින් අටෙන් එකකට අවුල් වෙන එකක් මසාගෙන යනවා. මේ ආකාරයට අපි කර හැඩය හදා ගන්නවා.
ඊළඟට අපි යමු අපේ සාක්කුව කොටස කොහොමද හදාගන්නේ කියලා. එතකොට ඔයාලට පේනවා මම මේ සාක්කුවේ ප්ලේට් එක නාවන තැන්වල කට් මාක් දමා ගත්තා. එතකොට මට එතන ලේසි නවා ගන්න ප්ලේට් එක විදිහට මේ හැමතැනම යොදලා තියෙන මම එතන ප්ලේට් එක සාදාගෙන එතන කට් මාක් එක තියෙන තැන සිට ඊළඟ කට් මාක් එක තියෙන තැන දක්වා ප්ලේට් එකක් හදාගත්තා. එතකොට මේ ප්ලේට් එකේ පළල වෙන්නේ අඟල් 3 කාලක ප්‍රමාණය. එතකොට 3 කාලයේම දෙකක් කෝන් ප්ලේට් එකක් හදෙන්න මේ විදිහට අපි ප්ලේට්ස් තුනම පින්ස් ගසා ගන්නවා. වලට වෙන තුනම තියෙනවා. එතකොට මේ තියෙන ඉදිරි අපේ මැද කොටස එතකොට මේ විදිහට හදාගත්තු ප්ලේට් කොටස මතට මගේ අපි වෙනම කපාගත්ත සාක්කු කොටස තියෙනවනේ. අන්න ඒ කොටස මම මේ පැත්තේ සයිඩ් සීම් එකෙන් හරියට අයිනට තියෙන්න අවශ්‍යයි. මම තියලා පින් එකක් ගසා ගන්නවා. ඒ වගේ මේ සාක්කුවේ මේ කර්ව් එක වටේට මේ සාක්කුවේ කර්ව් එකේ කොටසත් හරියට තියාගෙන යනවා. මේක එහෙම යන එක වළක්වන්න අපිට පින්ස් කීපයක් ගසා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මතකයි මම මේක කපද්දී මෙන්න මේ විදිහට සලකුණක් දාගත්තා. ඒ කියන්නේ මගේ මෙතන ප්‍රින්සස් ලයින් එකේ අනෙක් පැත්තේ කොටසත් මේ කොටසත් දෙක එකට ඇටච් වෙන තැන. එතකොට මම එතන සිට තමයි මේ සාක්කුව මසන්න පටන් ගන්න. එතකොට මගේ මැහුම් වාසියේ ප්‍රමාණය වැඩිපුර එළියට තියෙනවා. මම එතන සිට මහනවා මේ ලකුණු දාගත්තු තැන ඉඳලා. අඟල් භාගෙට මසාගෙන එන්න. ඒ වගේම පහළ ඇතුල් පැත්තෙන් බලන්න මේ නිවැරදිව මේ ප්ලේට්ස් තුන තියෙනවද කියලා. දැන් ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයට මම මේක මසාගෙන ආවා. මම මෙතන මගේ මේ සලකුණක් දාගත්තු තැන ළඟින් කට් මාක් එකක් යොදා ගන්නවා. මේ විදිහට පොකට් එකේ කොටස සහ ඇඟ කොටස දෙකම කැපෙන විදිහට මේ විදිහට කට් මාක් එකක් යොදා ගන්නවා. ඒ විදිහට කට් මාක් එක දාලා මම මේ සාක්කුවේ කොටස අනිත් පැත්තට හරවනවා. මේ පැත්තට හරවගෙන මම මේ පොකට් එකේ අයින දිගේ අවුට්ලයින් එකක් අටින් එකකට මසාගෙන යනවා. එතකොට මේ සාක්කු කොටස මම ඇතුල් පැත්තට දා ගන්නවා. එතකොට ඔයාලට පේනවා දැන් මේ සාක්කුවේ කොටස මම ඇතුළට අනිත් පැත්තට හැරෙවුවා. මෙතන මගේ සීම් අලවන්ස් එක එළිය පැත්තට තියෙනවා. එතකොට මම මෙතන ඉඳන් තමයි මගේ මේ අංශය පැත්තට එන අපේ ප්‍රින්සස් ලයින් අනිත් කට් එක අල්ලගෙන එනවා මෙතනට දාන්න. එතකොට මේ කොටස මේක පැත්තට මේ විදිහට තියා ගන්නවා. එතකොට මේකේ මේ කොටසෙත් මම මේ විදිහට සලකුණක් දාගෙන තියෙනවා ඔයාලට පේනවා. එතකොට ඒ සලකුණ සහ මේ මෙතන අපි තියාගත්තු සලකුණයි ඒ සලකුණු දෙකම එකට හිටින විදිහට තියාගන්න. එතකොට දැන් මේ තියෙන පහළ සාක්කුව කොටස. ඊළඟට මේ කොටස මම ඇතුළට යවනවා. ඇතුළට යවලා එතකොට මේ උඩට එනවා මේ සාක්කුව කොටස. ඔයාලට පේනව නේද? ඒක ලස්සනට පැහැදිලිව බලා ගන්න. ඊළඟට මම මේ කොටස් දෙක මේක මත තියලා එතකොට අපි මේ යට කොටසේ මහම් වාසිය එළියට එන තැන ඒ වගේම මෙතන අපි දාගත්තු මාක් එක වලට පේනවා. ඒ මාක් එක මෙතනට තියලා පින් එකක් ගසා ගන්නවා. එහෙනම් පින් එක තියාගෙන මම මේක ප්‍රින්සස් ලයින් කට් එකේ කොටස් දෙක එකමත් එක තියාගෙන එනවා උඩ පැත්තට. අපි මේ ආම් හෝල් එක දෙසට තමයි මේ ප්‍රින්සස් ලයින් කට් එක තියෙන්නේ. එතන ඉඳන් මම මසාගෙන එනවා. එතකොට මේ සාක්කුව කොටසේ මම උඩින් ඉතිරි කරගත්තු මැහුම් වාසිය ළඟට තමයි මසාගෙන එන්නේ. සයිඩ් එකේ කොටස විතර මුට්ටුව මැහිලා තියෙනවා. ඊට පස්සේ අපි මේ සාක්කුවේ මේ අපි ඇතුල් පැත්තට ඉතිරි කරගත්තු අපි බ්ලොක් එක අඳිනකොට අපි පහළට වැඩියෙන් කොටසක් තියාගත්ත සාක්කුවේ හැඩයට. අන්න ඒ කොටස මතට මෙන්න මේ කොටස මේ මගේ සාක්කුවේ කොටස අරගෙන එනවා. ඒකට මේ සාක්කුවේ යට කොටස සහ මේ සාක්කුවේ කොටස මත එක හරියට සිටින්න අවශ්‍යයි. ඒ විදිහට තියලා මේ කොටසත් ඒක මතට තියාගෙන පින් එකක් රඳව ගන්න. අංශය පැත්තෙන් ඒ කොටස් තුනම එක සමානව තියෙන විදිහට තමයි පින් එකක් රඳව ගන්න. මෙතන ඉඳන් සාක්කුව ඕපන් වෙලා තියෙනවා. ඒකට මෙතනින් අපිට අත දාන්න පුළුවන්. එතකොට මේ සාක්කුවේ කොටස් දෙක ඔයාලට පේනවා මේ මම රෙදි කොටස එසෙව්වහම මේ යටින් ඒ කොටස් දෙක තියෙනවා. අපි ඒ කොටස් දෙක මෙහෙම අරගෙන මේ බලන්න යට පොකට් කොටස් දෙකම
මේ විදිහට තියෙනවා. ඒ කොටස් දෙක එකට තියලා ඒ වගේ මේ ප්‍රින්සස් ලයින් එක මෙතන අපි මහල නතර කරපු තැන සිට වටේට මසාගෙන එනවා. සාකෝ කොටස් දෙක එකට මුට්ටු වෙනවා. ඔයාලට පේනවා මෙතනින් ලස්සනට අපිට මේ විදිහට සාක්කුව ඇතුළට අත දාන්න පුළුවන්. එතකොට අපි මේක වටේ එතකොට ප්‍රින්සස් ලයින් එකේ දිගේ ඕලොක් කරගන්නවා. ඒ වගේම මේ ඇතුලෙන් තියෙන පොකට් එක වටේ ඕලොක් කර එතනින් අපි පින් එකක් අඳව ගන්නවා. දැන් ඔයාලට පේනවා මේ විදිහට ප්‍රින්සස් ලයින් එකේ කොටස ඇවිල්ලා මේ ආකාරයට එතන සාක්කුවේ කොටස තියෙනවා. ඒ වගේම මේ පැත්තේ උඩින් ඉඳන් ප්‍රින්සස් ලයින් එක මේ විදිහට ඇවිල්ලා මෙතනින් අත දාන්න පුළුවන් විදිහට සාක්කු කොටස හැදිලා තියෙනවා. එතකොට කන පිට පැත්තේ මේ ආකාරයට තමයි තියෙන්නේ. මේ තියෙන්නේ අපි අර සලකුණු දාගත්තු තැන. එතන සිට තමයි පොකට් බෑග් එක කොටස මේ විදිහට තියෙන්නේ. එතකොට අපි දැන් අංශ මහනකොට මේ සයිඩ් එක මේ විදිහට මෙහිලා යනවා. ඒ වගේම දැන් අපි බලමු ඊළඟට පිටුපස කොටස කොහොමද මසාගන්නේ කියලා. අපි පිටුපස හරි මැද මේක සීම් එකක් තියෙනවා. අපි ඒක මසා ගන්නවා. පිටුපස ඩාට්ස් දෙක මසා ගන්න. පිටුපස කරපේසින් එක අපි මේ ආකාරයට තබා ගන්න මසා ගන්න. අඟල් භාගයෙන් භාගයට වගේ අපි කට් මාක්ස් දමා ගන්න. මේ පැත්ත හරවමින් අටෙන් එකකට අවුට්ලයින් එකක් මසාගෙන යනවා මේ අයින දිගේ. ඊළඟට ඉදිරිපස සහ පිටුපස කොටස් දෙක උරහිස් දෙක එකට මේ විදිහට තියාගන්න. උරහිස් ජොයින්ට් එක එකට සෙට් වෙන්න අවශ්‍යයි. අඟල් භාගයට මසාගෙන යන්න. මේ උරහිස මතට අපේ පිටුපස උරහිස මතට තබා ගනිමින් ෂෝල්ඩර් දෙක ජොයින් කර ගන්න. ෂෝල්ඩර් ඕලොක් කරගන්න. ෂෝල්ඩර් ඕලොක් කරගෙන මම ඊළඟට මේ කොටස නවා ගන්නවා පිටුපස පැත්තට. මේ කොටසින් මෙතන නවලා අපි මෙතනට ස්ටිච් එකක් මසාගෙන යනවා. ආම් හෝල් එක වටේට අපි බයස් පටි අල්ලගන්නවා. කර්ව් එක වටේ කට් මාක්ස් ටිකක් දාගන්න. අනිත් පැත්ත හරවලා අපි අටෙන් එකකට අවුට්ලයින් එකක් මසාගෙන යනවා. ඊළඟට අපි මේ ආකාරයට හරවගෙන ඇතුළට නවලා මසා ගන්නවා. අනිත් පැත්තට මසා ගන්නවා. ඊළඟට අපි සයිඩ් සීම් එක මසාගෙන යනවා. එතකොට අපි මෙතන සාක්කුව කොටස නිවැරදිව මෙතන තියෙනවා. ඒ වගේම සයිඩ් සීම් එකෙන් පොකට් එකත් හරියට නිවැරදිව තියලා මේ කොටස මෙහෙමත් තියලා අපි ඊළඟට පිටුපස කොටස මේක උඩින් තියෙනවා. පින්ස් ගලව ගන්නවා. අනිත් පැත්තත් අපි මසා ගන්නවා. වාටිය මම ඕලොක් කරගත්තා. ඒක අඟල් භාගයක් මේ විදිහට ඇතුළට නවමින් මසා ගන්න. එහෙම නැත්නම් භාගය දෙවරක් නවලා මසා ගන්නත් පුළුවන්. ඉතින් අපි බලමු දැන් මේ ගවුම කොහොමද ඇඳාම තියෙන්නේ කියලා.
ඉතින් මම හිතනවා මෙන්න මේ ගවුම කොහොමද මසාගන්නේ කියලා ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලා try කරන්න මේ වගේ ලස්සන ගවුමක් සරල ගවුම් වස්ත්‍රයක් ඉතාමත්ම පහසුවෙන් අඩු රෙදි ප්‍රමාණයකින් කරගන්න පුළුවන්. ඒ වගේම තරුණ යුවතියන්ට වැඩිහිටිය අපට බොහොමත් ගැළපෙන ගවුම් වස්ත්‍රයක්. ඉතින් මේ වගේම වටිනා ලෙසන් තමයි හැමදාමත් ඔයාලට සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එක තුලින් අරගෙන එන්නේ. ඒ වගේම මේ වගේ වටිනා ලෙසන් එකකින් නැවතත් අපි හමු වෙමු. ඉතින් ඔබ අද සම්බන්ධ වුණ කෙනෙක් නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වටිනා ලෙසන් එකක් නැවත අරගෙන එනකම් අදට මම නවතිනවා. අල සියලු දෙනාටම සුබ දවසක්.